ආයුබෝවන් පුතේ අද අපි කතා කරමු Excel භාවිතා කරලා ලකුණු ලයිස්තුවක් කොහොමද හදාගන්නේ කියලා. ඒ සඳහා මුලින්ම ඔයාලා Excel software එක ක්‍රියාත්මක කරගෙන ලැබෙන worksheet එකේ ළමයි කීප දෙනෙක් සහ විෂයන් කීපයක ලකුණු ඇතුළත් කරලා මේ විදිහේ වගුවක් හදාගන්න. අපි මෙතනදී බලන්න යන්නේ මේ ලකුණු වල එකතුව සහ ඇවරේජ් එක, උපරිම ලකුණු, අවම ලකුණ, පන්තියේ ඉන්න ශිෂ්‍යයන් සංඛ්‍යාව සහ රෑන්ක් එකක් ලබා ගන්න කොහොමද කියලා. අපි මුලින්ම බලමු මේ පන්තියේ විෂයන් සඳහා ලබාගත් ලකුණු වල එකතුව ගන්න කොහොමද කියලා. ටෝටල් කියන කොලම් එකට මට ඕනේ මේ සබ්ජෙක්ට් වල එකතුව ගන්න. එහෙනම් මම ඒ සඳහා ෆන්ක්ෂන් භාවිතා කරනවා. එකතුවක් ගන්න භාවිතා කරන ෆන්ක්ෂන් එක තමයි sum කියන ෆන්ක්ෂන් එක. එහෙනම් අපි මුලින්ම කීබෝඩ් එකෙන් සමාන ලකුණ ටයිප් කරලා sum කියලා දෙනවා. එතකොට ෆන්ක්ෂන් කීපයක් අපිට ලැබෙනවා. එතනින් sum කියන ෆන්ක්ෂන් එක සිලෙක්ට් කරගන්න. එකතු වෙන්න ඕනේ data range එක මේ විදිහට සිලෙක්ට් කරගෙන ට්‍රැක් කරගෙන යන්න. එහෙනම් ඔයගොල්ලන්ට පේනවා කෝලන් ලකුණට මුලින් තියෙන්නේ ආරම්භක කෝෂයේ කෝෂ ලිපිනය B5. කෝලන් ඊට පස්සේ තියෙන්නේ අවසාන කෝෂයේ කෝෂ ලිපිනය E5. B5 ඉඳන් E5 වෙනකන් එකතු වෙන්න කියලා තමයි මේ ෆන්ක්ෂන් එකෙන් පෙන්නන්නේ. ඊට පස්සේ වරහන් වහලා enter press කරන්න. එතකොට එකතුව ලැබෙනවා. අපිට මෙහෙමත් ෆන්ක්ෂන් එකක් භාවිතා කරන්න පුළුවන්. නැත්නම් home කියන ටැබ් එකේ sum කියන එකේ අවශ්‍යම ෆන්ක්ෂන් ටිකක් දීලා තියෙනවා sum average count max min කියලා. මෙතනින් sum ගිහිල්ලා අවශ්‍ය data range එක පෙන්වන්නයි තියෙන්නේ. ඊට පස්සේ enter click කරන්න. දැන් අපි මේ වගේ ළමයි 45ක් ඉන්නවා කියලා හිතන්නකෝ. එතකොට අපි එකින් එකට ටෝටල් එක ගන්නවද? එහෙම කරන්නේ නැහැ. එතකොට අපේ කාලයත් අපතේ යනවා. එහෙනම් අපි ඒ සඳහා කරන්නේ එක ටෝටල් එක ලබාගෙන ඒ විදියටම ඉතුරු අය තගයන් ගන්න fill handle එක පාවිච්චි කරලා drag කරගෙන යන්න. ඊළඟට අපිට average කියන කොලම් එකට අගයක් ගන්න ඕනේ. average එක හොයා ගන්න ඕනේ. එහෙනම් අපි මෙතනින් average එක කියන ෆන්ක්ෂන් එක ගන්නත් පුළුවන්. නැත්නම් මෙතන අපි ටයිප් කරලා average කියන ෆන්ක්ෂන් එක ගන්නත් පුළුවන්. average එක ගන්න ඕනේ අපේ සබ්ජෙක්ට් එකෙන් තමයි අපේ සාමාන්‍ය ගන්න ඕනේ. එහෙනම් range එක data range එක දුන්නා B5 ඉඳන් E5 වෙනකන් වරහන් වැහුවා enter click කරා. ඒකත් fill handle එකෙන් fill කරගන්න. මේක අපිට පුළුවන් දශම සංඛ්‍යා දෙකකට ලබා දෙන්න. අපි ඒ විදිහට maximum අගය ගන්න පුළුවන් මේ සබ්ජෙක්ට් එකේ උපරිම ලකුණ මොකක්ද කියලා max කියන ෆන්ක්ෂන් එකෙන් ගන්න පුළුවන්. ඒ සඳහා කීබෝඩ් එකෙන් සමාන ලකුණ ටයිප් කරලා max කියලා ටයිප් කරනවා. ඊට පස්සේ වරහන් ඇරලා data range එක සිලෙක්ට් කරලා දෙනවා. මොන data range එකෙන්ද උපරිම ලකුණ හොයන්න ඕනේ කියලා. B5 ඉඳන් B14 වෙනකන් data range එකෙන් උපරිම ලකුණ කීයද කියලා බලන. උපරිම ලකුණ අපිට පේන විදිහට 93. එහෙනම් ඒකත් fill handle එකෙන් fill කරගන්න. අවමාගය හොයන්නේ min කියන ෆන්ක්ෂන් එක ලබා ගන්නවා. එතනදී අපිට data range එක B5 ඉඳන් B14 වෙනකන් වරහන් වැහුවා enter press කර. 46 තමයි අවම ලකුණ. ඊළඟට අපි පන්තියේ ඉන්න මුළු සිසුන් සංඛ්‍යාව ලබා ගන්න counter කියන ෆන්ක්ෂන් එක භාවිතා කරනවා. counter කියන ෆන්ක්ෂන් එක අරගෙන ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ අපේ data range එක සිලෙක්ට් කරලා දෙනවා. පන්තියේ ඉන්න ළමයි ටික 10 දෙනෙක් ඉන්නවා කියලා ලැබෙනවා. ඊළඟට අපි බලමු maths කියන සබ්ජෙක්ට් එකට පැමිණි ළමයි ගාන. ඒක අපි හොයන්නේ count කියන ෆන්ක්ෂන් එකෙන්. count කියන ෆන්ක්ෂන් එක ක්ලික් කරලා ඩබල් ක්ලික් කරලා data range එක දුන්නා. වරහන් වහලා enter press කරන්න. 8 දෙනෙක් තමයි maths තියෙන දවසේ පැමිණි ළමයි ගණන දෙන්නේ absent වෙලා. අපි පුතේ ෆන්ක්ෂන් කීපයක් භාවිතා කළා. අපි එකතුවක් ගන්න sum කියන ෆන්ක්ෂන් එක භාවිතා කරා. average එකක් ගන්න සාමාන්‍යයක් ගන්න average කියන ෆන්ක්ෂන් එක භාවිතා කළා. උපරිම ලකුණ ගන්න max කියන ෆන්ක්ෂන් එක භාවිතා කළා. අවමගයක් ගන්න min කියන ෆන්ක්ෂන් එක භාවිතා කරා. count එකක් ගන්න පන්තියේ සිසුන් ගන්න counter කියන ෆන්ක්ෂන් එක භාවිතා කළා. එදා පැමිණි සිසුන් සංඛ්‍යාව ගන්න count කියන ෆන්ක්ෂන් එක භාවිතා කළා. count කියන ෆන්ක්ෂන් එකෙන් numbers තියෙන සෙල් ටික විතරයි එකතු වෙලා ලැබෙන text කියන සෙල් එකතු වෙන්නේ නැහැ.
numbers තියෙන cells එකතු වෙලා උත්තරේ 8 ලැබිලා තියෙනවා. counter කියනකට empty cells එකතු වෙන්නේ නැහැ. අගයක් තියෙන cell සියල්ලම එකතු වෙලා අගය ලබලා දීලා තියෙනවා 10 කියලා option දෙන්නත් එක්ක. හරි ඊළඟට අපි බලමු rank කියන column එකට කොහොමද data ගන්නෙ කියලා. rank එකක් ගන්න භාවිතා කරන්න පුළුවන්. auto sum එකේ තියෙන more function ගිහිල්ලා ලැබෙන මේ window එක මේ විදිහට ලබා ගන්නත් පුළුවන් insert function කියන window එක නැත්නම් මෙතනින් insert function කියන එකෙන් මෙතනින් ලබා ගන්නත් පුළුවන් category එක දෙන්න all කියලා. එතනින් අපි function තියෙන function සියල්ලම මෙතන තියෙනවා. එහෙනම් rank කියන function එකට යන්න r අකුර type කරන්න. r අකුර type කරාම r තියෙන function ටික පෙන්නනවා. එතනින් rank කියන function එකට ගිහිල්ලා okay කරන්න. මේ විදිහේ window එකක් අපිට ලැබෙනවා. පළවෙනි ස්ටුඩන්ට් ගේ රෑන්ක් එක හොයන්නයි මුලින්ම යන්නේ. එහෙනම් එයාගේ ඇවරේජ් එක සිලෙක්ට් කරලා දෙනවා G5 කියලා. රෙෆරන්ස් එකට පන්තියේ හැමෝගෙම ඇවරේජ් එක සිලෙක්ට් කරලා දෙන්න ඕනේ. ඕඩර් එක ascending order, descending order, descending නම් 0, ascending නම් 1. ලකුණු වැඩිම කෙනාට පළවෙනියා එන්න. එහෙනම් descending order එකට හදන්නේ අපි 0 කියලා දුන්නා. okay කරා. එතකොට එයා දෙවනියා කියලා පෙන්නනවා පන්තියෙන්. හරි අපි බලමු මේක fill handle එකෙන් fill කරොත් මොකද වෙන්නේ කියලා. වෙනිය වැරදි නේද බලමු. අපේ data range එක වෙනස් වෙලා. නේද අපේ data range එක දැන් මේ data range එකට දෙවනියාගේ data range එකට මේ පළවෙනි student ඇතුළත් වෙලා නැහැ. තුන්වෙනියට මුල දෙන්නම ඇතුළත් වෙලා නැහැ. එහෙනම් මොකද වෙන්නේ data range එක වෙනස් වෙලා. data range එක වෙනස් වෙලා තියෙන නිසා මේ උත්තරයක් ලැබෙන්නේ නැහැ. එහෙනම් අපි කර විදිය වැරදි. අපිට ඒකට කරන්න පුළුවන් rank එක ගත්ත cell එක select කරලා insert function කියන icon එක උඩ click කරන්න. මේ window එක ලබාගෙන ඒකේ වෙනස්කම් කරන්න. එහෙනම් අපි කරන්න ඕනේ data range එක වෙනස් වෙච්ච එක තමයි අපේ ප්‍රශ්නේ උනේ. එහෙනම් data range එක වෙනස් වෙන්නේ නැතුව හදා ගන්න ඕනේ. අපි ඒකට කියනවා data range එක වෙනස් වෙන්නේ නැති වෙන්න හදා ගන්න එකට absolute කරනවා කියලා. මේ absolute කරන්නේ dollar sign එක භාවිතා කරලා. ආරම්භක කෝෂයට සහ අවසාන කෝෂයට dollar sign එක දානවා ඉංග්‍රීසි අකුර දෙපැත්තට. ඊට පස්සේ okay කරන්න. fill handle එකෙන් fill කරාම නිවැරදිව උත්තර ලැබෙනවා. දැන් පුතේ අපි මේ function භාවිතා කරලා කරන එකේ වාසියක් තමයි අපි මේ ලකුණු ආය වෙනස් කරන්න උනොත් අපි මුල ඉඳන් මේ function ටික හදන්න ඕනේ නැහැ. අපිට වෙනස් කර උත්තරයට අනුව ඒවා automatically අගයන් වෙනස් වෙලා ලැබෙනවා. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේකේ තියෙන text direction එක වෙනස් කරන විදිය. එහෙනම් text direction එක වෙනස් වෙන්න ඕනේ. ටික අපි select කරලා right click කරලා format cell යන්න. format cell ගිහිල්ලා alignment කියන එකේ text direction එක දෙන්න. මට පුතේ name කියන column එකට කලින් තව column එකක් insert කරගන්න ඕනේ. එහෙනම් ඒ කියන column එක select කරලා right click කරලා insert click කරන්න. එතකොට තව column එකක් add වෙනවා. මේ 1 2 දෙකම select කරලා fill handle එකෙන් fill කරන්න. දැන් මට ඕනේ මේ මගේ table එකට border එකක් දාගන්න. මම ඒකට borders ගිහිල්ලා all border දෙනවා. හරි පුතේ දැන් අපි බලමු අපි අතුලත් කළ දත්තවලට අනුව අපි ප්‍රස්ථාරයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපිට අවශ්‍ය data ටික select කරලා දීලා menu bar එකේ තියෙන insert කියන tab එකේ chart කියන එකෙන් මම ගන්නවා column chart එකක්. මෙන්න මේ වගේ ප්‍රස්ථාරයක් ලැබෙනවා. x අක්ෂයට නම් ටික ලකුණු ටික subject වලට අනුව ලැබිලා තියෙනවා. මේක select කරලා right click කරලා format chart area කියන එකට ගිහිල්ලා chart එක වෙනස්කම් කරගන්නත් ඔයාලට පුළුවන්. හරි පුතේ අපි අද කතා කරේ Excel සම්බන්ධයෙන් Marksheet එකක් කොහොමද හදන්නේ කියලා. Excel සම්බන්ධව 9 වසර ශ්‍රේණියට සහ 10 වසරට සහ චිත්වලට මේ පාඩම වැදගත් වෙනවා. තවම අපිව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell button එකත් click කරන්න. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. ආයුබෝවන්.